හායි ෆ්‍රෙන්ඩ්ස්, අද ගන්න තියෙන්නේ I am monkey කියන සුපිරි. මේක ඩේටා ඔන් කරලා ගහන්න බෑ. ඒක හින්දා මේ මං ඩේටා ඔෆ් කරලා තමයි ගහන්නේ. මේක ඔෆ්ලයින් ගහන්න පුළුවන්. මේක මම මේ හුඟක් ප්ලේ කරා. ඒක තමයි මෙතන මේ අලියා දැන් රවුමක් අරගෙන ඒකෙන් කී එකක් හම්බ වෙනවා. මේ ඒකෙන් හම්බ එව්වා තමයි මෙව්වා කරන ඩේටා ඔන්. හරිද? මේ ඒකෙන් හම්බෙලා මේ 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 එතන ගේට්ටුවක් තිබ්බේ. ඒක ඕපන් කරලා යන්න තියෙන්නේ. සුරුට්ටුවක් කවුද දුන්නේ? ආ අක්කේ, අක්කද මූ අක්කද අයියද මන් දවා. කට ඇතුළට දාන්න බැරි නෑ ඔය සුරුට්ටු. ඒ වරෙන් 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 වරෙන්. සුරුට්ටුවක් තියෙනවා. උණු උණු සුරුට්ටුවක්. 5 seconds in, I regret stopping here. හරි නිකන් පලයන් බං යන්න. Fire Express Earl. I am the alpha monkey now. තෝ මංකි අකෝ තෝ මට පුක දික් කරන්න තපන් දෙටකන් ඈ. ගල්ලෙන් ගහනවා තොට බලාගනි. බලපන්. No. ගලෙන් ගහන්න අතින් ගහන තොට බලගනි. මේක අම්මා ටිකක් පෙට්ටියක්. මේ මේකේ සිර කැරට් එක නිකන් අතට ගන්න පුළුවන් මේ. සිගරට් එහෙම නෑ නේ. අපේ ළමයා නේ. අපේ සහෝදරයාට කන්න දීලා ඉස්සෙල්ලා. මේ කෑම අල්ලි ටිකක් තියෙනවා. මේකේ වතුර තොරක් තියෙනවා. ඒක නම් බොන්න බෑ. ඒක නිකන් තියෙන්නේ. ආ ඒක අර මේක පෙන්නනවා අපි කවද්ද බං ගේම් එකේ කියන විදිහට වැඩ කරේ. ආ උඹ කටේ ගහගෙන සුරුට්ටු. මට ඕක දීපන් කන්නාඩිය. අපි මේ දාමු අලියට. මේ අලියට මං දැම්ම මේක ලෙස්සනවා බං. ඒක හොණ්ඩ වෙල ලෙස්සනවා අර. උට ගන්න බෑ මේක. ඒක හොඬේ ලෙස්සනවා අර. ඕයි ගනින් බල්ලෝ මේක. මූ බල්ලෝ එන්නේ නේ මූ අනේ. මේ මූ බොම්බ ගහන්න ගිහම මූ සිගරට් එක ගන්න කාටද දෙන්නේ? Plot twist. The new exhibit. ආ ඇන්ටි. ඒ තූ යකෝ මගේ ළමයාට ගහන්න පලයන් යන්න. ඒ තූ ඒ මගේ ළමයාට ගහන්නේ. ආ පුක තෝ පුක දික් කරන්න. ඒ තෝගේ බිබි තෝ පන් ටික පලයන් යන්න පලයන් පලයන් යන්න පලයන් යන්න. නෑ මෙතන මගේ ළමයාට මෙතන එක එක ඒවා කරන්න. I am getting in. ආ මට බිත්තරේ කුඩු දීපන් හැ තොප්පිය දීපන් මට. ආ උඹ දාගෙන තොප්පිය. උඹ දාගෙන තොප්පිය. උඹ දාගනි. මං ඉන්නකම් උඹට කරදරයක් වෙන්න දෙන්නේ නෑ පුතේ ඈ. අනේ අලි පැංචෝ මේකවත් ගනින්කෝ. අනේ බැරි නෝ නිකන් දීපන් බං ගන්න බැරි නම් අපි බලෙන් දෙන්නේ නෑනේ. මේ උර අර ලැග් වෙන දෙයක් තියෙනවා. මේකේ නම අය මංකි. මේක MB වෙන්නේ 402යි නෙමෙයි 3යි. පලයන් යන්න. ආ පලයන් යන්න. අම්මට කැමරාවක්. මේකෙන් ෆොටෝ ගන්න පුළුවන්. මේක මං ඊළඟට ඔයාලට I am cat game එකත් ගේන්නම්. මේ I am cat එකට වඩා නම් මේක සුපිරි ඈ. Let's observe its මම මේ ෆුල් ගේම් එකක් බැලුවා. අඩෝ මං ෆොටෝ එකක් ගන්න ගියා කැමරාව විසික් වුණා මං අතින්. ආ අවුලක් නෑ අපිට කැමරාවක් ගත්ත මේ මෙතන එකක් තියෙනවා තව ඩිංගකින්. දැන් තව ඩිංගක් මේ තියෙන්නේ. අපි කාගේද ෆොටෝ එකක් ගන්නෙ? කෝ බං වරෙන් පොඩ්ඩක් ළඟට වරෙන්. දැක්කනේ මේක ෆොටෝ විතරක් ගන්න පුළුවන්. ආ ගන්න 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 ගන්න. උඹේ ඔය මස් කෑල්ල දී. මස් කෑල්ලක් දීපන්. ඒ උඹ වොච් එකක් පොඩ්ඩක් දීපන් මට. ඒ ස්මාර්ට් වොච් එකක් වැඩක් නෑ. අර මේ අඩේ මේකට අපි කන්න තියමු නැත්තම් මුහු තරහ වෙනවා. අපිට කන්න. ඒ උඹ චිකන් කන්නේ නැද්ද බං? කනවා කනවා නේ. තව ඇපල් ගෙඩියකුත් නෙමෙයි ස්ට්‍රෝබෙරි ගෙඩියක් ගමු. අපි ස්ට්‍රෝබෙරි කඩු මෙන්න මේ නැල්ලා. නැන්දේ ආමයි මේ වගේ ෆොටෝ එක නේ තියෙන්නේ. මේ පොඩ්ඩක් ලැග් වෙනවනේ බං. මේ ලැග් වෙන ගතියක් තියෙනවනේ. එක තැන හිටලා තියෙනවා බං. Inspection crew here. දැන් මේක ෆ්‍රී ෆයර් දාන්න ඉන්නේ ඒක ඉන්න පොඩ්ඩක් ලැග් වෙන ගතිය වැඩි. මේකේ බොන්න බෑ වතුර. පැනලා තියෙන විතර අපරාධනේ බං වතුර. බොන්න බෑ බං. අපි අඬියට මොකක්ද දෙන්නේ නැද්ද? ඌක හොඬ වැල ලෙස් වෙනවා බං. ඔයා මට පොල්ලක් දෙන හින්දා මං ඔයාට දෙනවා. ඔයා මට දෙනවා පොල්ලක්. නිකන් පලයන් බං යන්න උඹේ පොල්ලේ උඹටම ගහනවා. ඇයි උඹ අත දික් කරන්නේ පොල්ලත් ඕනේද? අප්පෝ මේක ලැග් වෙනවනේ බං. මිස් අලියට සිගරට් එකක් ඉල්ලනවා. සිගරට් තිබ්බනේ මේ පෙට්ටියක්. කො සිගරට් පෙට්ටියක් තිබ්බ නේද? ඉතින්. මේ පොල්ලේ චෙක් කරන්න ඕන. සිගරට් එකක් අරන් ගිහින් අලියට දෙමු බං. එහෙනම් මොන වගේකටද ඉල්ලුවේ? හරි ඒක කම්ප්ලීට් වුණා. මේකෙන් තමයි කී එක හම්බෙන්නේ. මේ මට දෙන්න එකේ හුඟක් ඒවා හම්බෙලා තියෙන්නේ මේ. මේ යවන්න බෑ. ඒකේ හුඟක් දේවල් මට හම්බෙලා තියෙන්නේ. මේක පට්ට ආතල්. මේකේ අර මේ සිකියුරිටි චුට්ටක් හරි පොල්ලකින් ගැහුවොත් උගේ ආරක්ෂකයා එහෙම එනවා. මේ මොකද්ද ඒ? අර අතන බෝතලේ. නෙමෙයි ඉබ්බෙක්. මේක දැන් ගන්න පුළුවන් අපිට. දැන් මං ඉන්නේ ලෙවල් 10. මේ මොකද්ද බං මේක? I am security එක නම් එච්චර වැඩක් නෑ. මෙතන ඩේටා ඔන් කරන්න ඕනේ. ඩේටා ඔන් කරාම රෙකෝඩ් වෙන්න බෑ. රෙකෝඩ් කරන්න බෑ. රෙකෝඩ් කරන්න පුළුවන්. රෙකෝඩ් කරද්දි ලැග් වෙනවා වැඩි. තියෙන අවස්ථාව වැඩි. ලැග් වෙන්න තියෙන අවස්ථාව වැඩි. හරිද? අනේ මේ සිකියුරිටි එනවා, සිකියුරිටි එනවා, සිකියුරිටි එකට ගහන්න ඕන. No informational sign. අනික පාරේ අඩේ වැදුන්නේ නෑ බං. වැදුවා නම් ඒක අය ගාඩ් එක වෙනවා. ඌ අර හෙන හෙල්මට් එහෙම දාලා ඉන්නේ මං ඔයාලට පෙන්නන්නම්කෝ. What's this? අඩේ වැදෙන්නේ නෑනේ බං. ඔය සිකියුරිටි අය බයක් දුන්නේ. Try standing upright without වැඩි නේ ඒ කකුල් දික් කරන්න එපා මට මල පනිනවා ඈ. Upwards posture. අනේ අනේ මේ කකුල් දික් කරොත් එහෙම කකුල් දික් කරොත් උඹ දානවා මං වැසිකිලි වලට ඉඳපන්කෝ. වැසිකිළිය දානවා. මේකේ බෙට්ටි තියෙද? අම්මට සිරි බෙට්ටි තියෙනවා. අපි බෙට්ටක් කවමු එකට ගිහිල්ලා. Great, now I'm a walking crap mural. Thanks. මේකේ බෙට්ටක් කවමුකෝ කවුරු නැද්ද කවන්න. ඕ බං කවුරුත් නැද්ද? I guess they got too close to the කවුරුත් නෑනේ. ඒ බෙට්ටක් කවන්න බැරි මොකෙක් හරි. ඉතින් එක මනුස්සයා මං ඇත්තට ගැහුවනේ. හැබැයි උඹ කකුල් දාන්න එහෙම සෙල්ලම් කරන්න බෑ. ඉඳපන් මං උඹට කවන්න. That's not fertilizer, that's an insult. යා මේ සිකියුරිටි ගෝ කෑල්ලකින් ගහන්න. Rent's cheaper there. ගෝ කෑල්ලකින් ගහන්න. Down, scared of අම්මට සිරි වෙනවා. ඉඳපන් දැන් එන සිකියුරිටියාගේ ගාඩ්. Penalty. Instant දැන් අපි ගහමු. නියමයි. දැන් යන් සිකියුරිටියාගේ ගාඩ්. ගාඩ් කොහෙන්ද එන්නේ මෙහෙන්ද? කො නෑනේ බං ගාඩ්. මේ ඉන්නේ. මේක තමයි ගාඩ් කාරයා. හොඳේ. මේක වෙන් කරලා අද පස්ස පැත්තට ගහත ඔය එලවන්න. තොපි එන්න, තොපි කොහොමද යකෝ එන්නේ? මේක වෙඩි තියෙනවා. මේක අර ඇඳුම දාලා ඉන්න ඉන්න උන්ට පේන්නේ. මේ උඹ මේ මගේ මේ මගේ සහෝදරයාට තුවක්කු දික් කරන්න බං. උඹට අද පස්ස පැත්තට ගහලා එලවන්න. උඹට අද පස්ස තෝ යකෝ මගේ සහෝදරයාට පයින් ගහන්න. කොහොමද පද පස්ස පැත්තට ගහලා එලවන්න. පස්ස පැත්තට ගහලා මං අද එලවන්න. අං ඒ බය තියන්න පලයන් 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 ඉතින් නෑ පලයන්. දැන් ඒ බය තියාගෙන. ඔය සිකියුරිටි කාරයා සිකියුරිටි කාරයා තාම වැටලාද? ඇයි ඔය අඬන්නේ? අයියෝ. ඉතින් යාළුවනේ මේ දවස්වල ඉතින් වැස්ස නේද? කොහෙද ඉතින් ඔය යට වුණාද? එහෙම තොරතුරු කොහොමද ඔයාලගේ? තොරතුරු තොරතුරු ගිය අම්මට සැරේ. අර වැටුණා නේද? ඉතින් මේක දාගන්න මේක. Don't do that. අනේ වඬන්න අනේ කජ්ජක් විසික් කරනවනේ මේ. So, කජු කජු එපා බං, අපි කජු කාලා තියෙනවා ඕන තරම්. අය මේ අයිස්ක්‍රීම් එක දීලා බලමු ඉඳපන්. Law just walked in. Luck just walked ඉතින් අත දික් කරපන් දෙන්න තොට. ඇයි අර පැන්ට් ඔයා කෑ ගහන්නේ? Nasty නෑ මේක ශබ්දයක් ඇහෙනවා. අර සින්දුවක් ඇහෙනවා. පූප් ගානවා. තව එකක් හම්බෙ තියත් බලමු. තව කැප් එකක් හම්බ වෙනවා. ඒක ඩේටා ඔන්, ඩේටා ඕන් නෑ, ඩේටා ඔන් කරන්න ඕන. මේ තියෙන කැප් එක මේ පරවියෙක් හම්බ වුණා, බෝම්බ හම්බ වුණා, බොක්සිං ග්ලව්ස් වුණා, දුවප්පු හම්බ වුණා, පිහි හම්බ වුණා, කැමරා හම්බ වුණා ඔක්කොම. ආ යනවා, යනවා, කොර යනවා. ඔය බැට යන පලයන් ඈ. Keep acting tough. The vet needs අම්මට new patients. ඒ අඩේ පොල්. ඒ පොල්ල තිබ්බේ කොහෙද? Serving beating. උඹ මේ එන්න එපා. ඉතින් අර අර ගාඩ් කාරයා ඉදන්නේ. ඉතපන් මං උඹට මාංචු දානවා ඉඳපන්. උඹේ මාංචු උඹටම දානවා. අර ගාඩ් නෑනේ. අම්මා තේ ගියාම හරිද? උඹේ මාංචුව හරිද? උඹේ මාංචුව උඹටම දානවා. අම්මට සිරි මූ තියෙනවනේ බං. තියෙනවනේ. අම්මට සිරි විසික් වුණා බං පොල්ල. තොට අම්මට අතින් ගහන්න පලයන්. පලයන් මම තොට අතින් ගහලා මරන්න පලයන්. තෝ යකෝ මට තියන්න පලයන් යන්න. ගූ කෑල්ලකින් ගහන්න කලින් පලයන් ඈ. පලයන්. තෝ ඇඩි බැරි නෙමෙයි, ඇඩි බැරි නෙමෙයි. Hate to break it to you, ineffective. ඌ දැන් බග් වෙලා ඉන්නේ. ඌ මල් කක්ක ටික පාගනවා අර. අඩේ අඩේ ඌ කක් දානවනේ බං. Slap like soggy tissue, eh? නෑ බං මං මේ වැඩේ තවල් ඉති කරන්න ඈ. ඌ දැන් හිර වෙලා ඉන්නේ. ඊයා මුන් මේ මුන් කක්කි දානවා. ඇයි බං උඹ කක්කි දාන්නේ රිලවුන්ගේ වැසිකිලි වල? I've had sneezes hit harder. Charter ඈ පලයන් යන්න මෝඩයා. මෝඩයා කායි දෙන. ආ තව බෙට්ටක් උඩින් ආවා. You're punching a brick එකක් wall with දානවා තොට. marshmallows. උන්ට. ඒකේ උඩෙන් පයිද හුඟක් උඩ පයින්න පුළුවන් මේකේ. රිලෙවෙක් නේ බං ඉතින් අර වයර් දිගේම යන්න එහෙම පුළුවන්. උඹ ළඟ දැක්කයි ඉලි මඟ ඕනේ රිලවුන්ට. ඉතින් යාළුවනේ මේකේ පාර්ට් 2 වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් කරන්න. මං මෙතනින් මේ ගේම් එක එන්ඩ් කරනවා. පාර්ට් 2 වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් මං ගිහිල්ලා එනවා. මං යාසියා බ්ලොග්..